ආයිබෝවන් Google Forms ගැන මම වීඩියෝස් දෙකක් කරලා තියෙනවා කලින් වීඩියෝස් බලන්න. මම දැන් අද කතා කරන්න යන්නේ Google Forms වල setting එකක් තියෙනවා අපිට Google Form එක fill කරන කෙනෙක්ට එන response එක නැත්නම් confirmation submit කරාට පස්සේ එන message එක වෙනස් කරන්න පුළුවන්. ඒ කොහොමද කියලා බලගමු. මම මුලින්ම සාමාන්‍ය විදියට normal විදියට අපි කරන්නේ කොහොමද යන්නේ කියලා බලමු. මෙතන මම නිකන් දෙනවා නමක් submit කරාම අපිට එන්නේ your response has been recorded කියලා. ඔන්න ඕක වෙනස් කරන්නේ කොහොමද කියන එකයි දැන් පෙන්වන්න යන්නේ. බලමු අපි කොහොමද වෙනස් කරන්නේ කියලා. මම මේ හදාගෙන ගියපු Google Form එක මේ Google Form එකේ original Google Form එකේ settings වලට යන්න. settings වල මෙන්න මේ presentation කියලා tab එකක් තියෙනවා. menu එක. ඒ menu එකට ගියාම මෙන්න මෙතන තියෙනවා confirmation message කියලා. මෙන්න මේක තමයි අපි වෙනස් කරන්න ඕනේ. අපි මේ විදිහට confirmation message එකක් දීලා save කරලා බලමු. දැන් බලමු අපි කොහොමද අපිට ආපහු එන්නේ කියලා. මම lazy වෙන්න මෙතන මේක අපි incognito tab එක අපි මේ sheet එක open කරගමු. එතකොට අපිට ආයෙත් දෙන්න පුළුවන්. අපි හිතමු submit කරාම මෙන්න මෙහෙම මම edit කරපු response එක confirmation message එක appear වෙනවා. Thank you for your response. We will get back to you in 24 hours time. මෙන්න මෙහෙම තමයි Google Forms වල වෙනස් කරන්නේ confirmation message එක. තව Google Forms ගැන තියෙන දේවල් මම එකතු කරන්න settings වල අපිට settings වල ගොඩක් options දීලා තියෙනවා. දැන් Google Forms වල update ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒයින් අපිට ගොඩක් options තියෙනවා Google Forms වල. බොහොම ස්තුතියි හැමෝටම. ජය වේවා. subscribe කරන්න අපේ YouTube channel එක, TikTok, Instagram, Facebook වලින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න, follow කරන්න. අලුත් වීඩියෝ එකක් එක්ක අපි ආයෙත් හම්බෙමු.